According to all known laws of සියලුම නියමයන්ට අනුව මී මැස්සෙකුට පියාඹීමට කිසිදු හැකියාවක් තිබිය නොහැක. ඔවුන්ගේ තරබාරු ශරීරය පොළොවෙන් ඉහළට එසවීමට මී මැස්සන් සතු පියාට කුඩා වැඩිය. එනමුත් මී මැස්සන් හැමතැනම පියාඹති. එයට හේතුව මී මැස්සන්ට කළ නොහැකි යැයි මිනිසුන් සිතන දේවල් මී මැස්සන්ට කළ හැකි වීමය. කහ කළු කහ කළු කහ කළු කහ කළු කහ කළු කහ කළු ඕ කළු කහ එකක්. මේක ඇඳලා බලමුකෝ අද. මෑරි උදේ කෑම ලෑස්ති. එනවා. පොඩ්ඩක් ඉන්නකෝ මේ ෆෝන් එක. හැලෝ බැරි. ඇඩම්. විශ්වාස කරන්න පුළුවන් අද මේ දේ වෙනවා කියලා. හිතා ගන්නවත් බෑ. මම මාව ගන්න එන්නම්. මුව හතර තියෙනවා. බැරි ඇයි එන්නේ පඩිපෙළ බැහැලා එන්නේ නැත්තේ? තාත්තා ඕකට ලොකු ගාණක් වියදම් කළා. සමා වෙන්න මම කලබල වැඩි. මේන් ඉන්නවා අපේ උපාධිකාරයා. අපිට ඔයා ගැන හරිම ආඩම්බරයි පුතා. මේක නම් බොහොම හොඳ ප්‍රගති වාතාවක්. ඔක්කොම බීනි තියෙන්නේ. ආඩම්බරයි. අම්මා මම බොහොම අමාරුවෙන් මේක හදාගත්තේ. මෙන්න ඔයාගේ ඇඳුමේ නූල් ඇදිලා. අපිට අතවනන්න. අපි ඉන්නේ 108000 වෙනි පේළියේ. බයි. බැරි මං කියලා තියෙනවා ගේ ඇතුලේ පියාඹන්න එපා. ඉතින් ඇඩම් කොහොමද බැරි? ඔය මීටි නේද? පොඩ්ඩක් ගෑවා විශේෂ දවසක් නේ උපාධිය ලැබෙනවා. උපාධියක් ලැබෙයි කියලා හිතුවේවත් නෑ. ඔව් දවස් තුනක් මොන්ටිසෝරි ගියා දවස් තුනක් ඉස්කෝලේ ගියා. ඒ දවස් මතක් වෙනකොටත් බයයි. විශ්වවිද්‍යාලේ දවස් තුනයි. හොඳ වෙලාවට මම එක දවසක් හොරෙන් පැනලා අපේ වදේ වටේ ඇවිද ඇවිද හිටියේ. ඔයා ආපහු ආවේ වෙනස් කෙනෙක් වෙලා. කොහමද බැරි? කොහොමද ආටි? දැන් රැවුලත් පවනවද? නරක නෑ. ඔයාට ෆ්‍රැන්කි ගැන ආරංචි වුණාද? ඔව්. මලගෙදරට යනවද? නෑ මම ඔය මලගෙදරට යන්නේ නෑ. හැමෝම දන්නවනේ කාට හරි යන්නොත් මැරෙන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් වැඩ කරන්නේ නැති ලේනෙක්ට අනින්නේ මොකටද? මෝඩ තඩියෙක්.